වාහනවල ඩෑෂ් කැමරාවක මාර්ගයේ අනුතුරු විවිධ සොරුන්ගේ වීඩියෝ පටිගත වෙනකොට කලාතුරකින් පැහැදිලි කරගන්නවත් බැරි භයානකම සිදුවීම් පටිගත වෙනවා. ඒ වගේම තමයි ඔබ දැම්ම අපිව subscribe කරොත් තවත් මේ වගේ දැනුම දෙන වීඩියෝ දිගටම නැරඹීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් දැන් අපි වීඩියෝවට යමු. මුලින්ම අපි කතා කරන්නේ ඇමරිකාවේ වීදියක ධාවනය කරමින් සිටි රථයක පටිගත වූ භයානකම සිදුවීමක් ගැන. මේ පුද්ගලයා අතුරු පාරකෙන් ගමන් කරමින් ඉන්නකොට තමයි මේ සිදුවීම පටිගත වුණේ. මේ සිදුවීම වාර්තා කරලා තියෙන්නේ මැලික් කියන ටෙක්සාස් ප්‍රාන්තයේ සේවය කරන පොලිස් නිලධාරියෙක් විසින්. මේ පොලිස් නිලධාරියා මාර්ගයේ ගමන් කරමින් ඉන්නකොට හෙවණැල්ලක් දැකපු නිසා ඒ හෙවණැල්ල පැත්තට වාහනය හරවනවා. එතකොට තමයි ගිනි ගොඩක් උඩ හිටගෙන ඉන්න තරුණියක් මේ පුද්ගලයා දකින්නේ. ඉන්න අනතුරුව මේ නිලධාරියා ඔහුගේ විදුලි පහන් ඩිම් කරනකොට මේ කාන්තාව අමුතු විදිහට අත් දෙක දිග හැරලා මේ රථය දිහා බලාගෙන ඉන්නවා. සුවිශේෂීතාවය තමයි මේ කාන්තාවගේ මුහුණෙන් අමුතු එළියක් මතුවෙන එක. කොහොම වුණත් මේ කාන්තාව ගිනි ගොඩක් උඩ හිටගෙන ඉන්න නිසා තමයි මේ වීඩියෝව වඩා සුවිශේෂී වෙන්නේ. ඊළඟට අපි කතා කරන්නේ මැලේසියාවේ මාර්ගයක ගමන් කරමින් සිටි යාළුවන් දෙදෙනෙකු පටිගත කරගත් සිදුවීමක් ගැන. මේ තුන්දෙනා වාහනය හරවනකොටම පාරේ වාඩි වෙලා හිටපු අද්භූත මිනිසෙක් දකිනවා. ඒ වගේම මේ වාහනය ධාවනය කරන පුද්ගලයා එය දුටු සැඩිම භයානක දෙයක් කියලා දැනගෙන වාහනය නතර කරනවා. Okay, that's a bit scary. Yeah. That's a bit scary. That is very scary. කොහොම වුණත් බැලූ බැල්මෙන්ම කුඩා ළමෙක් වගේ පෙනෙන මේ රූපය ගැන හොයනකොට තමයි මේ තිදෙනාට දැනගන්න ලැබුණේ මේ ස්ථානයේදී ළමෙක් වාහනයකට හැප්පිලා ඝාතනය වෙලා කියලා. ඊළඟට අපි කතා කරන්නේ ඉන්දියාවේදී පටිගත වුණ භයානකම සිදුවීමක් ගැන. මේ පුද්ගලයා මාර්ගයේ ගමන් කරමින් ඉන්නකොට සුදු ඇඳගත් කාන්තාවක් මේ පුද්ගලයා ධාවනය කරන වාහනය දෙසට හැරිලා ඉන්නවා. ඒ වගේම තමයි මේ කාන්තාව කිසිම තැකීමක් නැතුව මේ වාහනය දෙසට එනවා කියලා ඔබටත් පේනවා ඇති. මේ පුද්ගලයා ඒකට බය වෙලා ඔහුගේ වාහනය පිටිපස්සට ගන්නවා. මේ කාන්තාවගේ ඔළුව බිමට කඩා වැටලා තියෙනවා කියලා ඔබටත් පේනවා ඇති. ඔබ මේ වගේ සිද්ධියකට මුහුණ දුන්නොත් ඔබ මොකද්ද කරන්න කියලා අනිවාර්යෙන් අපිට පහලින් කමෙන්ට් කරලා කියන්න අමතක කරන්න එපා. ඊළඟට අපි කතා කරන්නේ ඇමරිකාවේ සිදු වුණ භයානකම සොරකමක් ඩෑෂ් කැමරාවක පටිගත වුණු සිදුවීමක් ගැන. ඔබටත් පේනවා ඇති භයානක වෙස් මූණක් දාගත්ත මිනිසෙක් මේ වාහනේ පැත්තට හැරිලා ඉන්නවා. ඒ වගේම මේ පුද්ගලයා මේ එන්නේ වාහනේ ඉන්න මිනිස්සුන්ව මංකොල්ල කන්න. කොහොම වුණත් මේ පුද්ගලයාගේ දුරකථනයේ පර්ස් එකයි අරගෙන මේ සොරා පැනලා ගිහින් තියෙනවා. ඒ වගේම අද අපි කතා කළේ වාහනවල ඩෑෂ් කැමරාවල පටිගත වුණ භයානකම සිදුවීම් කිහිපයක් පිළිබඳව විස්තරයි. මේ වගේ සිදුවීම් ඔබ වාහනේ ගමන් කරනකොට වුණත් මොකද්ද කරන්න කියලා පහලින් අපිට කමෙන්ට් කරලා කියන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ දැනුම දෙන වීඩියෝකින් නැවත හමු වෙමු.